අයිබෝන් කියල පිළිගන්න අදත් එකකුණ චනලගත්ත එක එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්ම. අද අපි කතා කරමු මේ දවස්සල හැමෝගෙම මාතෘකාව වෙලා තියෙන සිංදු හදන සුනෝ AI එක ගැන. මේ කෘතිම බුද්ධිය නිර්මාණය කරන්නේ ඇමරිකාවේ වුණාට සුනෝ කියන නම එන්නේ නම් ඉන්දියාවෙන්. හින්දි භාෂාවෙන් සුනෝ කියන්නේ ලිස්න්, එහෙම නැත්නම් අහගෙන ඉන්නවා කියන එකට. නමේ විදියටම ඇත්තටම අපිට තියෙන්නේ අපිට අවශ්‍ය කරන පදපෙළිය දීලා සින්දුව නිර්මාණය වුණාට පස්සේ ඒක අහගෙන ඉන්න විතරයි. සින්දුව නිර්මාණය කරන්න අපිට කලින් තරම් මහන්සි වෙන්න ඕන නැහැ. දන්නවනේ සින්දුවක් නිර්මාණය කරනවා කියන්නේ කොයි තරම් අමාරු වැඩක්ද කියලා. මුලින්ම පද රචනය කරන්න ඕන, තනු නිර්මාණය කරන්න ඕන, ඊළඟට රෙකෝඩ් කරන්න ඕන, එඩිට් කරන්න ඕන, වැඩ ගොඩයි. දවස් ගානක කීප දෙනෙකුගේ මහන්සිය ප්‍රතිඵලයක් විදිහට තමයි මේ වෙන තාකල් අපිට සින්දුවක් අහන්න ලැබුණේ. හැබැයි මේ කෘතිම බුද්ධියත් එක්ක අපිට දැන් සින්දුවක් නිර්මාණය කරන්න අවශ්‍ය වෙන්නේ ස්මාර්ට්ෆෝන් එකක් හරි, එහෙම නැත්නම් කම්පියුටර් එකක් හරි, මේ දෙකෙන් එකකුයි, ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුයි විතරයි. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්. Variable declaration and calculation. Flat X. අපි දැන් බලමු කොහොමද මේ සුනෝ AI එකෙන් සින්දුවක් නිර්මාණය කරගන්නේ කියලා. අපිට කරන්න තියෙන්නේ මුලින්ම වෙබ් බ්‍රවුසර් එකට ගිහින් සර්ච් කරන්න සුනෝ AI කියලා. ඊළඟට ක්ලික් කරන්න මෙන්න මේ ලින්ක් එක. ෆෝන් එකේ නම් ස්ක්‍රීන් එක පොඩි නිසා මට මේ වැඩේ ටිකක් අමාරුයි. මම පාවිච්චි කරන්නේ මගේ ලැප්ටොප් එක. හැබැයි ඔයාට තියෙන්නේ ස්මාර්ට් ෆෝන් එකක් විතරක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ස්මාර්ට් ෆෝන් එකනොත් මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එක අන්තිමට පෙන්නන්නම්. දැනට මම මේකේ තියෙන ෆන්ක්ෂන්ස් ටිකේ, කියන්නේ අපි සින්දුවක් කොහොමද හදාගන්නේ කියන එක ලැප්ටොප් ස්ක්‍රීන් එකේ පෙන්නන්නම්. මොකද ස්මාර්ට් ෆෝන් පාවිච්චි කරන අයටත් මේ ටික හරියටම මුලින් බලාගත්තට පස්සේ ස්මාර්ට් ෆෝන් එකෙන් මේ වැඩේ කරගන්න එක හරිම පහසු වේවි. මුලින්ම suno.com වෙබ්සයිට් එකට ගියාම අපිට බලාගන්න පුළුවන් වෙනත් අය මේ ඇප් එකෙන් කරලා තියෙන නිර්මාණ. මේක text to music AI එකක්. ඉතින් අපි මීට කලින් කතා කරලා තියෙන text to image AI එකේ වගේම suno AI එකේ ප්‍රධානම දේ තමයි prompts. ඒ කියන්නේ අපි මේ AI එකට විධාන දෙන්න පාවිච්චි කරන වචන. හරි, මම දැන් සින්දුවක් හදාගන්න යන්නේ. මුලින්ම මම ක්ලික් කරනවා create. ඒක ක්ලික් කරාම open වෙන්නේ simple mode එක. මෙතනදී අපිට ඕන කරන්නේ මොන වගේ සින්දුවක්ද කියලා වචනෙන් පැහැදිලි කරාම, ඒ කියන්නේ prompt එක දුන්නම එයාම ගැළපෙන විදියට පද රචනය කරලා, තනු නිර්මාණය කරලා සින්දුව හදලා දෙනවා. හැබැයි මේකට වඩා අපිට ඕන කරන්නේ අපි දෙන ලිරික්ස් වලට, කියන්නේ අපි දෙන පදපේලි සින්දුව බවට පරිවර්තනය කරගන්න එකනේ. ඒක කරන්න නම් අපිට මේක මාරු කරගන්න ඕන කස්ටම් මෝඩ් එකට. මෙතන ඕන නම් අපිට අවශ්‍ය මාතෘකාව දීලා හරි, එහෙම නැත්නම් සින්දුවේ කොටසක් දීලා හරි ඉතුරු ලිරික්ස් ටික ජෙනරේට් කරලා ගන්න පුළුවන්. නමුත් මම එහෙම නෙවෙයි කරන්න යන්නේ. මම ලිරික්ස් ටික දෙනවා සම්පූර්ණයෙන්ම. මේ වගේ නොස්ටාල්ජික් මෙමරි එකක්, ඒකයි මම මේක තෝරගත්තේ. මං හිතන්නේ මේ වීඩියෝ එක බලන ඔයාලගෙනුත් 19 හිට්ස්ලට මේ සින්දුව ගැන හොඳ මතකයක් ඇති. ඉතින් මම දැන් ලිරික්ස් ටික දීලා ඉවරයි. ඉන්ස්ට්‍රුමෙන්ටල් ටික එක නම් ඔන් කරන්න එපා. මේක ඔන් කරෝතින් මියුසික් ට්‍රැක් එකක් විතරයි ජෙනරේට් වෙන්නේ. අර දීපු ලිරික්ස් වලින් කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඒක අතහැරලා දාලා ඊළඟට යන්න ස්ටයිල් ඔෆ් මියුසික් කොටසට. මෙතනින් අපිට රැන්ඩම් මියුසික් ස්ටයිල් එකක් ජෙනරේට් කරලා ගන්න පුළුවන්. හැබැයි මං එහෙම කරන්න යන්නේ නැහැ. මම මේ ස්ටයිල් ඔෆ් මියුසික් එකේ ප්‍රොම්ප්ට් එක දෙන්න යන්නේ මට අවශ්‍ය කරන මියුසික් ස්ටයිල් එක හරියටම අරගන්න. මොකද මම මේ දීලා තියෙන කවි පන්තිය ටිකක් ගැමි හුරුවක් සහිත එකක් නිසා
මට හරියට මේකට ගැලපෙන විදිහේ සින්දුවක් තමයි ජෙනරේට් කරලා ගන්න ඕන. සාමාන්‍යයෙන් භාෂාවකින් භාෂාවකට උච්චාරණය කරන විදිහේ වෙනසක් තියෙනවා. ඒ වගේම අපිට සිංහල සින්දුවලදී වැඩිපුරම කනට හුරු ඉන්දියානු සංගීතය. ඒ නිසා අපි මේ කොටසේ අමතරව කීවර්ඩ් එකක් විදියට බොලිවුඩ් ස්ටයිල් හරි එහෙම නැත්නම් ටිකක් පරණ ශාස්ත්‍රීය හුරුවක් ඕන නම් හින්දුස්තාන් කියලා දුන්නොත් හරි අපිට අපේ කනට හුරු සංගීතයම ජෙනරේට් කරලා ගන්න පුළුවන්. හැබැයි මේක මෙහෙම දාන්න ඕන කියලා නීතියක් නැහැ. මම ඉතින් දානවා, මොකද මගේ මේ දීලා තියෙන කවිපන්ති වචනවලට අර බටහිර ඇක්සන්ට් එක ආවොත් මට එක එච්චරම සෙට් නැති නිසා මේ ටික සම්පූර්ණ කරාට පස්සේ වර්ෂන් එක සිලෙක්ට් කරන්න දෙනවා. මේ වර්ෂන්ස් දෙකේම එකිනෙකට වෙනස් ස්ටයිල්ස් තියෙනවා. මේ දෙකම හොඳයි. මම දැනට දෙනවා වර්ෂන් 3. ඊළඟට තියෙන්නේ ක්‍රියේට් ක්ලික් කරන්න විතරයි. ඔන්න විනාඩියක් යන්නත් කලින් මගේ සින්දුව ජෙනරේට් වෙලා එනවා. බොහොම ඉහත පොරවක් කා මිලටගෙන දික්කා වැඩි කල් යන්නට මත්තෙන් ලොකුම දියුණුවක් දැක්කා. ගමේ ගොඩේ ඇවිදින්නයි පුවක් මිලට අරගන්නයි පලාතේ නම ගත්තේ පොරවක් අමු සැරි දෙන්නයි. පුවක් පුවක් ගියා සිංදුවකුත් රසට ගයා හොදට ඉඳුණු පුවක් සොයා ඒ දෙන්නයි ගොඩ ගියා. තව තව සින්දු ජෙනරේට් කරන්න පුළුවන්. හැබැයි අපිට ඩිෆෝල්ට් හම්බ වෙන්නේ දවසකට ක්‍රෙඩිට්ස් 50ක් විතරයි. එකපාරකට සින්දු දෙකක් ජෙනරේට් කරන්න ක්‍රෙඩිට් 10ක් වැය වෙනවා. ඉතින් අපිට නොමිලේ සින්දු ජෙනරේට් කරන්න පුළුවන් වෙන්නේ 5 වතාවක් විතරයි දවසකට. ඊට අමතරව අවශ්‍ය නම් අපිට සබ්ස්ක්‍රිප්ෂන් එක පේ කරලා අරගන්න සිද්ධ වෙනවා. හරි, මම හිතනවා ඔයාලට මේ සින්දුව ජෙනරේට් කරගන්න විදිය ගැන පැහැදිලි ඇති කියලා. මම දැන් ඉක්මනින්ම පෙන්නන්නම් කොහොමද ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරලා මේ සුනෝ AI එකත් එක්ක වැඩ කරන්න කියලා. මම මෙතෙන්දී අර අපි කලින් කතා කරපු ෆන්ක්ෂන්ස් ගැන ආයෙ කතා කරන්න යන්නේ නැහැ. මොකද ඒ ගැන දැනටමත් අපි කතා කරලා තියෙන නිසා. ආයෙන් වැසි සමය පෙරසේ නිසි කලට ඕමින් තමන් සිරිසරයන් රිසිතනට මේ වන්දියෝ දුකක් පිතුලිය කෙරෙන ඔබට හීනෙන්වත් නොවේවා ඌව මොහොතකට. ෆෝන් එකෙන් වැඩ කරද්දී මට අහුණ එක වැරද්දක් තමයි අපි ෆෝන් එකෙන් මේ සුනෝ AI එකත් එක වැඩ කරද්දී සින්දුව ඩවුන්ලෝඩ් කරගන්න දුන්නේ නැහැ මට. ඩවුන්ලෝඩ් කරන්න යද්දී ලින්ක් එකක් විතරයි දෙන්නේ. ඉතින් අපිට මේ ලින්ක් එක සේව් කරලා තියාගන්න පුළුවන් ඕනම තැනක. එහෙම නැත්නම් තව කාට හරි යවන්න පුළුවන් අපි ජෙනරේට් කරපු සින්දුව අහන්න කියලා. මම මේ ලින්ක් එක මගේ කම්පියුටරේට අරගෙන ගිහිල්ලා සින්දුව ඩවුන්ලෝඩ් කරගත්තා. හරි, ඉතින් මම හිතනවා අද වීඩියෝ එකට ගොඩක් ප්‍රයෝජනවත් ඒ වගේම විනෝදාත්මක එකක් වෙන්න ඇති කියලා. හැබැයි ඉතින් වඳුරට දැලිපිහියා වුණා වගේ නැතුව මේ විදිහේ ටූල් එකක් හම්බ වුණාම ඒකෙන් අපිට ප්‍රයෝජනවත් දේවල් කරගන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක්ම වටින්නේ. මේ වීඩියෝ එක වැදගත් වේවි කියලා හිතෙන යාළුවෝ අතර ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ ටෙකිකොනි channel එක දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා bell icon එක on කරලා තිබුණොත් ඔයාලට මම ඊළඟට වීඩියෝ එකක් upload කරපු ගමන් ඒක notification එකකින් දැනගන්න පුළුවන්. මම අදර ගිහින් එන්නම්. අපි අමත දවසක හමුමු අලුත් වීඩියෝ එකකින්.